ආයුබෝවන් ද දීප් ඩයිව් එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ආයුබෝන්. අද අපි අතේ තියෙන හරිම විශේෂ මූලාශ්‍රය එකතුවක්. මේ ඔක්කොම 2026 ජනවරි පෙබරවාරි මාසවල මීගමුව ගැන පළවන පුවත්. ඔව් හැබැයි මේවා එකට කිව්වදි දැනෙන්නේ එක නගරයක් ගැන කතාවක් වඩේ නෙවෙයි. ඒක තමයි. හරියට සම්පූර්ණයෙන්ම වෙනස් ෆිල්ම් දෙකක ට්‍රේලර්ස් දෙකක් එක දිගට බලනවා වගේ. එකක් හරිම ලස්සන දිලිසෙන සංචාරක ප්‍රවර්ධන වීඩියෝවක් වගේ. අනික ටිකක් අඳුරු ප්‍රශ්න ගොඩක් මැදදී වෙන ක්‍රයිම් ඩ්‍රාමා එකක්. හරියටම. ඉතින් අද අපේ අරමුණ තමයි මේ කතා දෙකම එකම නගරයකට අයිති වෙන්නේ කොහොමද කියලා මේ මූලාශ්‍රය ඇසුරින් ගැඹුරින් විමසලා බලන එක. මම හිතන්නේ ඒක තමයි මේකේ තියෙන රසවත්ම දේ. මේ පරස්පර විරෝධී බව ඇතුළත තමයි නගරයක ඇත්ත ස්පන්දනය හැංගිලා තියෙන්නේ. එහෙනම් අපි පටන් ගමු අර මම් කියපු දිලිසෙන හොඳ පැත්තෙන්. හරි. මීගමෝ ගැන වාර්තා වෙන හොඳම ආරංචියක් තමයි මූලාශ්‍රවලට අනුව අවුරුදු 10ක් තිස්ස වහලා තිබුණු මීගමෝ මහරෝහලේ ශල්‍ය සංකීර්ණය. ඔව්. රුපියල් මිලියන 70ක් වියදම් කරලා අලුත් කරලා ආයෙත් විවෘත කරලා. මේක ඒ ප්‍රදේශයේ මිනිස්සුන්ට කොයිතරම් ලොකු දෙයක් වෙන්න තින්නේද? අනිවාර්යෙන්ම. මොකද හිතන්නකෝ මෙච්චරකල් කොළඹට හරි රාගමට හරි යවන්න වුණු සැත්කම් දැන් මිගමෝදිම කරගන්න පුළුවන්. ඒක ලොකු පහසුවක්. ඒ විතරක් නෙවෙයි. මූලාශ්‍රවල කියනවා ලැපරොස්කෝපි වගේ නවීන සැත්කම් කරන්න අවශ්‍ය උපකරණත් ලැබිලා තියෙනවා කියලා. මේක නිකම්ම ගොඩනැගිලා කලුත් වෙඩියා කිරීමක් නෙවෙයි. ඒ කියන්නේ ප්‍රදේශයේ සෞඛ්‍ය පද්ධතියට කරන ලොකු ආයෝජනයක්. හරියටම. මේක තනි සිදුවීමක් වගේ පෙනුනත් ඔබ කිව්වා වගේ මේක ලොකු චිත්‍රයක කොටසක් වෙන්න ඕනේ. ඔව් ඒක එහෙමයි. මොකද මේක එක්කම තවත් දැවන්ත සංවර්ධන ව්‍යාපෘතියක් ගැනත් අපේ මූලාශ්‍රවල තොරතුරු තියෙනවා. අර සංචාරක කර්මාන්තය ඉලක්ක කරගත්තු එක නේද? ඔව්. හැමිල්ටන් ඇලයි මීගමුව කලපුවයි සංවර්ධනය කරන්න 2026 අයවැයෙන් රුපියල් බිලියන 3.5ක් වෙන් කරලා. බිලියන 3.5ක්. ඔව්. ඒ මෙවිනින මන්තිරු වගේ දේවල් හදන්න සැලසුම් කරලා තියෙනවා. මේකේ අරමුණ මීගමුව සංචාරක ආකර්ෂණේ දිනා ගන්න පුළුවන් ප්‍රධාන මධ්‍යස්ථානයක් කරන එක. ඒ සැලසුම් ක්‍රියාත්මක වෙන්නත් කලින් සංචාරක කර්මාන්තයේ ලොකු පිබිදීමක් මේ වෙනකොටත් දකින්න ලැබෙලා තියෙනවා. ඔව් ඒක ඇත්ත. පෙබරවාරි මාසේ මුල් දවස් 12ක ඇතුළත විතරක් සංචාරකයෝ ලක්ෂ 4 සීමාව පැනලා කියලා සඳහන් වෙනවා. විශේෂයෙන්ම අර ICC T20 ලෝක කුසලානිය වෙලාවේ තිබුණ ඉන්දු පාකිස්තාන ක්‍රිකට් මැච් එක නිසා. ඔව්. මීගමුවේ හොටෙල් සම්පූර්ණයෙන්ම පිරීලා ගිහින්. ඒකම රජයනුත් ලක්සෙල 19 වෙනි ශාඛාව මීගමුව සංචාරක කලාපෙම විවෘත කරනවා. ඔව්. ඒක දේශීය ශිල්පීන්ට ජාත්‍යන්තර වෙළඳපොළක් දෙන්න, ඒ වගේම සංචාරක මඟ පෙන්වන්නන් පුහුණු කරන්න වැඩමුළු තියෙනවා. මේ ඔක්කොම නගරේ උඩට ඔසවලා තියන්න කරන දේවල්. හැබැයි මෙන්න මෙතනදි තමයි අර පරස්පර විරෝධී බව මතුවෙන්නේ නේද? හරියටම. මොකද මේ මූලාශ්‍රවලෙම තියෙනවා මීගමුව ප්‍රධාන බස් නැවතුම් පුලේ ආබාධිත පුද්ගලයන්ට ඇතුල් වෙන්න හදපු පිවිසුම සම්පූර්ණයෙන්ම කැඩිලා ගිහින් කියලා. ඔව් මිනිස්සු ඒ ගැන හිතේ අමාරුවෙන් කතා කරනවා කියලා වාර්තා වෙනවා. මේක තමයි අර ලොකු සංවර්ධනයයි එදිනෙදා යථාර්ථයයි අතර තියෙන පරතරය. පරතරය එතන විතරක් නෙවෙයි. තල්දුව වැල්ල වීදියේ වඩේ පැතිවල මිනිස්සු නිතර කරන්ට් යනවා කියලා මැසිවිලි නගනවා. එතකොට හිතෙනව නේද? බිලියන ගණන් වියදම් කරලා කලපුව ලස්සන කරන එක වැදගත්. ඒත් ඒකම මිනිසුන්ගේ මූලික අවශ්‍යතාව වෙන බස් නැවතුම් පොලේ රෑම්ප් එකක් නැත්තම් හරියක විදුලිය දෙන එක වගේ දේවල් මගහැරිනවද කියන ප්‍රශ්නේ මතුවෙනවා. සංවර්ධනය කියන්නේ හැමෝටම එක වගේ දැනෙන දෙයක් වෙන්න ඕන. ඒක ඇත්ත. හරි. ඉතින් මේ ආර්ථික සංවර්ධනය කියන කාසියේ එක පැත්තක් නම් අපි දැන් පෙරළමු අනෙක් පැත්ත. අඳුරු පැත්ත. ඔව්. මොකද මේ ආර්ථික වර්ධනයත් එක්කම හරිම බරපතල කතාවකුත් දිගහැරෙනවා. විශේෂයෙන්ම අපරාධ සහ නීති ක්‍රියාත්මක වීම පැත්තෙන්. ඒකේ පරිමාණයත් සිතාගන්න බැරි තරම් ප්‍රධානම සිදුවීම විදියට වාර්තා වෙන්නේ කටුනායක ගුවන්තොටුපළේදී කරපු දැවැන්ත මද්ද්‍රව්‍ය වැටලීම. ඔව්. තායිලන්තයේ ඉඳන් ගෙන ආපු රුපියල් කෝටි 16ක්. මද්ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 10ක්. මේකෙන් පැහැදිලිවම පේනවා මීගමෝ කියන්නේ මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට කොයිතරම් වැදගත් මධ්‍යස්ථානයක්ද කියලා. මේක තනි සිදුවීමක් වෙන්න බෑ නේද? නෑ මේක අර රණ්ඩු පුරාම ක්‍රියාත්මක වෙන යුක්තිය මෙහෙයීමේව කොටසක් වෙන්න ඕන. අර සංවිධානාත්මක අපරාධය මද්ද්‍රව්‍ය ජාලයන්ට විරුද්ධව යන ලොකු ක්‍රියාන්විතය. ඒක. ඒ යටතේම පෙරියමුල්ල දූව වගේ ප්‍රදේශවලිනුත් මද්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් 4 දෙනෙක්ව අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඒ විතරක් නෙවෙයි. බන්ධනාගාරය ඇතුළේ ඉඳන් ක්‍රියාත්මක වෙන ජාලයක් ගැන ඔත්තුවක් ලැබිලා මීගමෝ බන්ධනාගාරයත් විශේෂ සෝදිසියකට ලක් කරලා කියලාත් සඳහන් වෙනවා. ජීවපත්‍රම් තෝගයක් එක්ක කෙනෙක් වල්ලගත්තා කියලා තියෙනවා. මෙන්න මෙතනදි තමයි කතාව තවත් සංකීර්ණ වෙන්නේ. එක පැත්තකින් පොලිසිය මේ වගේ දැවැන්ත වැටලීම් කරනවා, අපරාධ මර්ධනය කරනවා. ඒත්
ප්‍රධාන පොලිස් පරීක්ෂකවරියෙක්. ඒ කියන්නේ ඉහළ නිලධාරියෙක්. රුපියල් 270,000ක අල්ලසක් ජත්තා කියන චෝදනාවට අත්අඩංගුවට පත්වීම. මේක වෙන්නේ පද්ධතිය ඇතුලේ සිදුවෙන දූෂණයක්. ඊළඟ සිදුවීම ඊටත් වඩා සංවේදී. ඒක වෙන්නේ පද්ධතියයි ප්‍රජාවයි අතර. ඒ තමයි මිලාන් ප්‍රියදර්ශන පියතුමාට පොලිස් නිලධාරීන් පහර දුන්නාය කියන චෝදනාව. ඔව්. ඒ සිදුවීම ගැන මූලාශ්‍රවල තියෙන තොරතුරු විතරක් අපි අපක්ෂපාතීව බැලුවොත් සිද්ධිය වෙලා තියෙන්නේ වැල්ලවීදිය ප්‍රදේශයේ සිවිල් අඳුමින් සැරසිලා ඉඳපු පොලිස් නිලධාරීන් පිරිසක් පියතුමාම නවත්තලා එතන ඇතිණු බහින් බස් වීමක් දුරදිග ගිහින් පහර දීමකින් කෙලවර වුණා කියලායි චෝදනා එල්ල වෙන්නේ. ප්‍රතිපාලයක් විදිහට පියතුමාව රෝහල්ගත කරන්නත් සිද්ධ වෙලා. මේකට ප්‍රජාව දක්වපු ප්‍රතිචාරයත් හරිම ප්‍රබලයි. ඔව් කතෝලික පියතුමන්ලයි ප්‍රදේශයේ මිනිස්සු එකතු වෙලා මීගමුව නගරේ නිහඬ විරෝධතාවයක් පවත්වලා තියෙනවා. නීතිය සැමට සමාන විය යුතුයි වගේ පුවරුදු ප්‍රදර්ශනය කරලා තියෙනවා. ඒකෙන් ලොකු පණිවිඩයක් දෙනවා. අනිවාර්යෙන්ම. ඒකෙන් පෙන්눔 කරන්නේ නීතිය ක්‍රියාත්මක කරන ආයතනය ගැනව ප්‍රජාව තුළ තියෙන විශ්වාසය බිඳවැටීමක්. බලධාරීන් මේකට ප්‍රතිචාර විදියට මොනවද කරලා තියෙන්නේ? සිද්ධියට සම්බන්ධ නිලධාරීන්ගේ සේවය తాවකාලිකව අත්හිටුවලා විශේෂ පරීක්ෂණයක් පටන් අරන් තියෙනවා. හැබැයි අපි මේ සිදුවීම් දෙක එකට තියලා බලන්න ඕන නේද? එක පැත්තකින් ඉහළ පොලිස් නිලධාරියෙක් අල්ලස් චෝදනාවකට අහු වෙනවා. අනෙක් පැත්තෙන් පාරේ ඉන්න නිලධාරීන් ප්‍රජාවේ ගෞරවයට පාත්‍ර වුණු කෙනෙක්ට පහර දුන්නා කියලා චෝදනා ලබනවා. එතකොට මේකින් පේන්නේ පොලිසිය ගැන මහජන විශ්වාසය දෙපැත්තකින්ම බිඳ වැටෙන හැටි. එකක් ආයතන ඇතුලේ දූෂණ නිසා, අනික පාරේ හැසිරෙන විදිහ නිසා. හරියටම මේ මූලාශ්‍රවලින් අපිට එන්න ලැබෙන පින්තූරිය තමයි නීතිය ක්‍රියාත්මක කරන ආයතනයේම මහජන විශ්වාසය සම්බන්ධයෙන් ලොකු අර්බුදයකට මුහුණ දීලා ඉන්නවා කියන එක. ඉතින් මේ ලොකු සංවර්ධන ව්‍යාකෘති බරපතල අපරාධ සමාජාතතින් කියන මේ ඔක්කොම මැද්දේ මීගමුවේ සාමාන්‍ය මිනිසුන්ගේ එදිනෙදා ජීවිතේ කොහොමද ගෙවෙන්නේ? ඔව් මොකද මේ හැමදේම තිබුණත් ජීවිතේ ඉස්සරහට යනවනේ. සාමාන්‍ය ජීවිතේ රිද්මය නතර වෙන්නේ නැහැ. ඒ ගැනත් අපේ මූලාශ්‍රවල තොරතුරු චීනෝ. ඔව් සාන්ත මරියා විද්‍යාලයේ නිවාසාන්තර ක්‍රීඩා උළෙල හරිම ඉහළින් පවත්වලා බ්‍රවුන්ස් බීච් එකේ වැලන්ටයින් දවසට විශේෂ සැමරුම් සංවිධානය කරලා තිනවා. ඒ වගේම ඉදිරියට එන සිංහල දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන් මීගමු වසන්තය කියලා උත්සවයක් සැලසුම් කරනවා. මේවයින් පේන්නේ ප්‍රජාව තවමත් එකට බැඳිලා සතුට සමරනවා කියන එක. ඒ සතුට අතරට හරිම කනගාටුදායක සිදුවීමකුත් වාර්තා වෙනවා. අර දරුණු යතුරුපැද අනතුර. ඔව් මීගමුව මීරිගම පාරේ කදවලදී අධික වේගය නිසා වෙච්ච මේ අනතුරෙන් එකම පවුලේ සහෝදරියෝ දෙන්නෙක්ම නැති වෙලා. ඒ අනතුර ගැන පොලිසිය කරපු දැනුවත් කිරීම හරිම වැදගත්. මූලාශ්‍රවලට අනුව ඒ පාර මෑතකදී අලුත් වැඩියක් කරලා පාර හොඳ වුණාම රියදුරන් අධික වේගයෙන් වාහන පදවන්න පුරුදු වෙලා. ඒකේ තමයි බලන්න සංවර්ධනියම කොහොමද අලුත් ප්‍රශ්නයක් ඇති කරලා තියෙන්නේ කියලා. පාර හදන්න එක හොඳයි. ඒත් ඒකෙන් ඇතිවෙන අලුත් අවදානම කළමනාකරණය කරගන්න බැරි වුණොත් ප්‍රතිඵලයේ ඛේදවාචකයක්. ඒ වගේම එදිනදා ජීවිතය තවත් පොඩි ඒත් මිනිසුන්ට ලොකුවට බලපාන ප්‍රශ්න ගොඩකුත් තියෙනවා. මාරිස්ටලා විද්‍යාලයේ ළඟ ඉස්කෝලේ ඇරෙන වෙලාවට ඇතිවෙන දරුණු ට්‍රැෆික් එක වගේ. ඕ ඒක පාලනය කරන්න පොලිසියට අලුත් රථවාහන සැලැස්මක්ම හඳුන්වලා දෙන්න සිද්ධ වෙලා. ඒ විතරක් නෙවෙයි අයහපත් කාලගුණය නිසා මීගමුව ලෙල්ලමේ මාළු මිල 20ක් විතර ඉහළ ගිහින්. ඒක සාමාන්‍ය පාරිභෝගිකයාට වගේම ධීවර ප්‍රජාවටත් එක වගේ බලපාන දෙයක්. ඒ අතර ධීවරයන්ට ඉන්ධන සහන දෙන එක ගලත් සාකච්ඡා යනවා. මීගමුව කොළඹ පාරේ වතුර බටයක් හදන්න රැට පාර වහනවා. මේවා තමයි අර ලොකු සිරස්තලවලට යටින් හැමදාම ගලාගෙන යන මිනිස්සුන්ගේ ඇත්ත ජීවිතේ. ඇත්තටම. එහෙමනම් අපි මේ කතා කරපු ඔක්කොම කෑලි එකට එකතු කළාම අපි ආපහු එන්නේ අර මුලින්ම කතා කරපු වෙනස් ෆිල්ම් දෙකේ කතාවටමයි. ඔව්. ඒක පැත්තකින් මීගමුව සංචාරක සමුදේශය කියද ෆිල්ම් එකේ ප්‍රචාරක පටේ යනවා. අලුත් හොටෙල්, කලපු සංවර්ධන ව්‍යාපෘති, ජාත්‍යන්තර අවධානය. අනෙක් පැත්තෙන් ඒකම මීගමුව නාගරික යථාර්ථය කියලා වාර්තා චිත්‍රපටියක් දිගහැරෙනවා. ඒකේ තියෙන්නේ කඩා වැටුණු යටිතල පහසුකම්, මහජන විශ්වාසය අර්බුදයට ගිය පොලිසියක්, දරුණු අපරාධ සහ එදිනෙදා ජීවිතයේ ගැටල එක්ක පොරබදින මිනිස්සු. එසේනම් මේ සියලු තොරතුරු දිහා බැලුවම මේ විමසුම අවසානයේ අපිට ගැඹුරින් හිතන්න යමක් ඉතුරු වෙනවා. ඔව් මේ මූලාශ්‍රය දිහා බලද්දි මතුවෙන ඇත්තම ප්‍රශ්නය නිකම්ම සංවර්ධනය සමබර කරන එක ගැන නෙවෙයි ඊට වඩා ගැඹුරු දෙයක්. ඒ කියන්නේ කණ්ඩායම දැන දේවල් ගැනද? හරියටම නගරයක් සංචාරකයන්ටයි ආයෝජකයන්ටයි වාසි වෙන විදිය ආර්ථික වර්ධනයක් ඒ කියන්නේ ක්‍රිකට් මැච් එකක් නිසා හොටෙල් පිරෙන එක වගේ දේවල් වලට ලොකු තල්ලුවක් දෙනකොට ඒකම ප්‍රජා විශ්වාසයේ මූලික අඩිතලම් මේ කියන්නේ මිනිස්සුන්ට විශ්වාස කරන්න පුළුවන් පොලිසියක් හරියට වැඩ කරන බස් නැවතුම් පොලක්
වගේ දේවල් නොසලකා හැරියොත් මොකද වෙන්නේ? අන්නේ ආර්ථික වර්ධනය ඇත්තටම තිරසාරද කියන ප්‍රශ්නේ මතුවෙනවා. ඒ කියන්නේ ලස්සන දිලිසෙන ගොඩනැගිල්ලක් හදලා ඒකේ අත්තිවාරම හිමින් හිමින් පුපුරනවද කියන එක නේද? ඒක තමයි. මීගමෝ වගේ නගරයකට තියෙන ලොකුම අභියෝගය වෙන්නේ වර්ධනය වෙන්නේ කොහොමද කියන එක විතරක් නෙවෙයි. ඒ වර්ධනය නගරයේ දිලිසෙන කොටස් වලට විතරක් සීමා නොවි මුළු නගරය මේ කියන්නේ හැම මිනිස්සෙකම එකට අරගෙන ඉස්සරහට යන්නේ කොහොමද කියන එකයි. ඒ ප්‍රශ්නේ ගැන හිතන්න ඉඩ තියලා අදට අපි මේ විමසුම මෙතනින් අවසන් කරනවා. සවන් දුන් සැමට ස්තුතියි.